Sadu, sadu. Namo tasse bhagavato arahato samma sambuddhasse. Namo tasse bhagavato arahato samma sambuddhasse. Namo tasse bhagavato arahato samma sambuddhasse. Sabba papassa akaranam kusalassa upasampada sacitta pariyodapanam etang buddhana sasanam. Sabba papassa akaranam kusalassa upasampada sacitta pariyodapanam etang buddhana sasanam. Sabba papassa akaranam kusalassa upasampada sacitta pariyodapanam etang buddhana sasanam. Sadhu, sadhu, sadhu. Sabtu sekarang kepingin ini. Tapi, maybe dia ada pada sambida. Sati pertama bahwa nama Muhammad Tikka sah sambat bela. Udah baru ini butuh guna maitri adi bahwa nama kerla. Itu pasti sati pertama ini Muhammad Tulin. Tamangki sihir mohon diumumkan tuh sahabat tuna. ඉතින් අපි මේ අවස්ථාවේදී සිද්ධ කරන්නේ ධර්ම සාකච්ඡාව අද ටිකක් පරක් වුණාට මේ අපි සාමාන්‍යයෙන් 10:35 පටන් ගන්නේ වෙන වැඩක් නිසා ටිකක් වෙලා තියෙනවා. එතකොට අපි ගිය පාර සාකච්ඡා කරේ මොකක්ද? ඈ? ඔව්. ආ සම්මාදිට්ඨිය කියන කොටසක් ගෙන් තමයි සාකච්ඡා කරන්නේ. එතකොට සම්මාදිට්ඨිය ගැන කතා කරද්දී අපි කම්මස්සකතා සම්මාදිට්ඨිය ගැන සාකච්ඡා කරන්න යුතුය. හරි. එතකොට මම අර සාමාන්‍යයෙන් ලෝභය ගැන කතා කරන්නේ දෙක දවස්. ලෝභ සිත කියන්නේ මොකද්ද? ලෝභය දකින්නේ කොහොමද? තමන් කොහොමද ලෝභය හඳුනගන්නේ කියන කාරණාව ගැන අපි සාකච්ඡා කරා. එතකොට අද දවසේදී මම කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා ද්වේෂය ගැන. ද්වේෂය කියන්නේ මොකක්ද? ඒ හිත හඳුනගන්නේ කොහොමද? ද්වේෂය ඇති වෙන්නේ මොනවා නිසාද? ද්වේෂය නැති කරන්නේ මොනවා නිසාද? කියන කාරණාවන් ගැන අද ටිකක් අපි සාකච්ඡා කරමු. හරි. ද්වේෂය ගැන ඕක කට්ටියට හිතෙන්නේ මොකක්ද? ඈ? ද්වේෂය කියන්නේ මොකක්ද? තරහනේ. තරහ. ඒ තරහ කියනවටත් වඩා මේ ද්වේෂය කියලා කියනකොට විවිධාකාරයෙන් ද්වේෂය අපිට පේනවනේ. නේද? වෛරයක් විදියට. දැන් ඉස්සෙල්ලාම ඇති වෙන්නේ තරහ. ඊට පස්සේ ටිකක් වැඩි වෙනකොට වෛරය. නේද? ඊට පස්සේ ක්‍රෝධය. නේද? ඊට පස්සේ එකට එක කිරීම. නේද? තව එකට දෙකක් කිරීම. ඈ ඔව් ඊර්ෂ්‍යාව ඒකත් ද්වේෂයට අයිති වෙනවා නේද? ඉස්සා මච්චරිය කුක්කුච්ච. එතකොට ඒ ද්වේෂයට අයිති වෙනවා තවත් ඒවත් දෝෂ. ඉස්සා කියන්නේ ඊර්ෂ්‍යාව, මච්චරිය කියන්නේ මසුරුකම, කුක්කුච්ච කියන්නේ නේද? පසුතැවීම. එතකොට ඔය හැම එකෙම අපේ ද්වේෂයේ තමයි වැඩේ. ඈ අපි ආදරය කරන කෙනෙක් නැතුවට පස්සේ අපි අඬන්නේ නේ, අනේ උඹ නැතුණානේ මට දැන් කොහොමද කාලා බීලා ජීවත් වෙන්නේ. ඈ කියලා කියනවා නේද? ආ එතන ද්වේෂය. එතකොට මේ දැන් අපි කියවන මේ අපේ ජීවිතවලට මේ බුද්ධ ශාසනය බුදුරජාණන් වහන්සේ බිහි කරේ මොකටද? මම නිතරම කියලා දෙන කාරණාව. අපි බුද්ධ ශාසනය අනුගමනය කරන්නේ ඇයි? බුද්ධ ශාසනය තුළ බුදුරජාණන් වහන්සේ
මේ වැඩ පිළිවෙලක් කියලා තියෙන්නේ මොකටද? කෙලෙස් දුරු කරගන්න. අපිට තියෙන ලොකුම දුක තමයි මේක. කවුද අපේ හතුරු තුන් දෙනා? ලෝභය, ද්වේෂය සහ මෝහය. පින්වත්නි එතකොට මේ අපි දකින්න ඕන මේ කෙලෙස් තමයි අපිට තියෙන ලොකුම දුක. ලොකුම හතුරු කෙලෙස්. නිතරම ඇලෙන එක, තරහ ගන්න එක, ගැටෙන එක, මම්මගිය කියලා ගන්න එක, මුලාව, අවිද්‍යාව, තණ්හාව. මෙන්න මේ කෙලෙස් තමයි අපේ තියෙන ලොකුම දුක. මේ සියලුම දුක් හදන්නේ මේවා. එතකොට බුදුරජාණන් වහන්සේ මේ කෙලෙස් නැති කරන්න තමයි මේ සියලුම වැඩපිළිවෙල. මේ බුදුරජාණන් වහන්සේගේ සියලුම පණවිඩේ මොකටද? කෙලෙස් දුරු කරා. අපි ඉස්සෙල්ලාම තේරුම් ගන්න ඕනේ මේ කෙලෙස් තමයි අපට තියෙන ලොකුම දුක. වෙන කිසිම දෙයක් නෙමෙයි. බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක පුච්චා. කමක්. එතකොට මේ ඔය ෆෝන් එකම ඔෆ් කරලා තියෙන්න ඕනේ. කමක්. මේ එතකොට අපිට තියෙන දැන් ওই පින්වතුන්ට තේරෙනවද අපිට තියෙන ලොකුම දුක මොකක්ද කියලා? කෙලස් නිතරම තරහ වෙනවා. නිතරම ඇලෙනවා, බැඳෙනවා, දුක හිතෙනවා. දැන් අපි දන්නවා මේ වැඩන්නේ මේක පොළොවට පස්සෙලා යන දෙයක් කියලා. ඒත් ඇලෙනවනේ. ආසා හිතෙනවනේ. නේද? පොඩි එකක් තියෙනකොට තව ලොකු එකක් ඕන කියලා. නේද? පොඩි කාර් එකක් තියෙනකොට ලොකු කාර් එකක් තිබ්බනම් හොඳයි කියලා හිතුවා. පොඩි ගෙයක් තියෙනකොට ලොකු ගෙයක් තිබ්බනම් හොඳයි කියලා හිතුවා. ඒ මොනවාද? එහෙම ඉල්ලන්නේ මොකක්ද? කෙලස්. නේද? අපි ඉස්සර දැක්කේ මේ දුක එන්නේ මේ දේවල් නැති නිසා කියලා නේද? නමුත් දැන් අපට තේරෙනවා දේවල් හොඳටවත් නැති නිසාවත් දේවල් නැති නිසාවත් නෙමේ දුක. කෙලස්. අපට තරහ එන නිසානේ ප්‍රශ්නේ. අපට ඇලීමක් ඇති වෙන නිසානේ ප්‍රශ්නේ. නේ? මොකද අපි ඉස්සෙල්ලාම තේරුම් ගන්න ඕන දේ තමයි අපිට තියෙන ලොකුම දුක භයානකම හතුර තමයි මේ කෙලස්. ඇලෙනවා, බැඳෙනවා, කොච්චර නරක වෙනවා, විනාශ වෙනවා කියලා කිව්වත් අතහරින්න බෑ. නේ? කොච්චර තරහ ගන්න එක අපාගත වෙන දෙයක්. දුකක් පීඩාවක් වැඩක් නැහැ මේ තරහ හරින කියලා දන්නවා ඒ තරහ ආන්ීවා ඒක තමයි තියෙන දුක ඒ මුලාව තමයි දුක නේද එතකොට අපි හොඳටම තේරුම් ගන්න ඕනේ මේ බුද්ධ ශාසනය අපිට දෙන්නේ මේ කෙලෙස් නැති කරන්න ඒ නිසා මුලින්ම අපි තේරුම් ගන්න ඕනේ මේ කෙලෙස් තමයි අපේ හැටි කෙලෙස් තමයි අපි නැති කරගන්න ඕනේ එතකොට මේ බුදුරජාණන් වහන්සේ කෙලෙස් නැති කරන්න තමයි සීලය දීවි. කෙලෙස් නැති කරගන්න තමයි සමාධිය කිව්වේ. කෙලෙස් නැති කරන්න තමයි ප්‍රඥාව වඩන්න කිව්වේ. දන් දෙන්න කිව්වේ, වත් පිළිවෙත කරන්න කිව්වේ. මේ බුද්ධ ශාසනයේ තියෙන සෑම දෙයක් දීලා තියෙන්නේ මොකටද? කෙලෙස් දුරු කරන්න. නේ? ඔක්කොලේ ගන්න. බලන්න කිදී එතනත් අපිට මේ ඉන්න බැරි මේ දේශි ඈ ඉලෙස් ප්‍රශ්නේ තමයි හැමතැනම තියෙන්නේ ඉලෙස් ප්‍රශ්නේ ඇති එතකොට එතකොට ඒක තේරෙනවා නේද දැන් අපි හිත දිහා බලන් ඉන්නකොටත් අපිට තේරෙනවා අපිට මේ පීඩාවල් හදාගන්න මේ අපි කෙලස්සනේ ඉන්නවා අටේ මොන ප්‍රශ්න තිබ්බත් ඒවට තරහ එන්නේ අපිට මේ තරහක් එනවනේ නේද දැන් එපා කියන දේවල් ඉස්සල්ලා ඕන කියලා බදාගත්තරනේ අතහරින්න බෑ අක්කෝලිය එතකොට මෙන්න මේ කෙලෙස් වල අපි කිව්වා ලෝභය ගැන අපි සාකච්ඡා කරා. ලෝභය කියන්නේ අරමුණත් එක්ක ඇලීම. ලෝභය විවිධ ආකාරයෙන් ඇති වෙන විදිය ගැන අපි සාකච්ඡා කරා. අද අපි කතා කරනවා මේ ද්වේෂය. ද්වේෂය කියලා කියන්නේ අරමුණට විරුද්ධ වෙන ස්වභාවයක්. අරමුණත් එක්ක ගැටෙන.
ලෝභය කියන්නේ අරමුණ අල්ල ගන්නවා, ද්වේෂය කියන්නේ අරමුණත් එක්ක ගැටෙනවා. දැන් බලන්න මේ ෆෝන් එක රින් වෙනකොට ඈ ගැටෙනවා ගැටෙනවා, ඒක ඇහෙනකොට ගැටෙනවා. අන්න ගැටෙනවා. එතකොට මේ ඇලෙන එකත් වැරදි, ගැටෙන එකත් වැරදි කියලා බුදුරජාණන් වහන්සේ කියනවා. ඔය ද්වේෂය කියලා කිව්වේ මොකද්ද එතකොට? අරමුණත් එක්ක ගැටෙන ස්වභාවයක්. අරමුණට විරුද්ධයි. හැබැයි මේ දෙකින්ම වෙන්නේ අල්ලගන්න එක නෙමෙයි. ඒ ගැටෙන්නේ මොකටද? දැන් අර ෆෝන් එකේ ශබ්දෙට ගැටෙනවා. ඇයි? ආමි මේ ශබ්ද නැතුව ඉන්න ඕන කම. නේ? බරණටික කරදරයක් නැතුව අහන්න ඕන කම නිසා අරකට එක ගැටේ. තැනකට ඇලෙනකොට මොකද වෙන්නේ? තවත් එකක් එක්ක ගැටෙනවා. එතකොට මේ ලෝභය කියන්නේ තණ්හාව. ද්වේෂය කියන්නේ තණ්හාවයි. ඊළඟට මෝහය කියන්නේ අවිද්‍යාව. දැන් මේ සසර අපි පටිච්චසමුපාදයෙන් ඉස්සරහට කතා කරද්දී තේරෙනවා මේ සසර අපි ගමන් කරන්නේ තණ්හාවයි අවිද්‍යාවයි නිසා. ඒතකොට මේ තණ්හාව අවිද්‍යාව කියන දෙකට තමයි අයිති වෙන්නේ ලෝභ දේශ මෝහ. ලෝභයත් අයිති වෙන්නේ තණ්හාවට, දේශයත් අයිති වෙන්නේ තණ්හාවට, මෝහය අයිති වෙනවා අවිද්‍යාව. ඔක්කොම හොඳට මතක තියාගන්න. ඇයි මේ ගැටෙන එකක් ඇලීමකට අයිති වෙන්නේ? ඇයි මේක මේ ඇලෙන එක වැරදි කියන්නේ? ඇයි ගැටෙන එක වැරදි කියන්නේ? ඇයි දැන් නිකන් හිතන්නකො. දැන් මං අහනවා කියලා හිතුවට දැන් මම නම් අහන්නේ මට ඒ શબ્ද අහන්න නැතුව ඉන්න පුළුවන් නේ නේද? මට ඕන શબ્ද විතරක් අහලා අනිත් શબ્ද අහන්න නැතුව ඉන්න පුළුවන් වෙන්නේ. ඒක තමයි අපි හිතනවා මේ શબ્ද මගේ මම. අන්න එතනයි නැරද්ද ලෝභය. ඈ ඒක මම මගේ කියලා අරගෙන. හැබැයි අපි බැලුවොත් ඇත්තටම එහෙම ගන්න එකක් තියෙනවා නෑ. අපි මේ શબ્ද ඇති කරේ නෑ. ඒක ස්වභාවික හේතු ධර්ම නිසානේ. කන තියෙනවා නම්, බාහිර શબ્ද තියෙනවා නම්, ඒ දෙක නිසා ඇහිීමේ හිතක් ඇති වෙයි. බාහිර શબ્දය තුල මම මගේ කියලා ගන්න දෙයක් තියෙනවා. මේ කන කියලා දේ තුල මම කියලා ගන්න දෙයක් තියෙනවා. නෑ, ඒක රූප කලප ගොඩක්. සිත තුල නෑ. එතකොට මේව මම ඇති කරෙත් නෑ, පවත්තන්නත් බෑ. නැති කරෙත් නැත්තම් ඒක මම්මගේ කියලා ගන්න සුදුසුද නෑ. හැබැයි අපි තාම මම්මගේ කියලා ගන්න. අන්න ඒක තමයි දුක. ඒක තමයි වැරද්ද. ඇලෙන්න නැති තේ ඇලෙනවා. ගැටෙන්න දෙයක් නැති තැන ගැටෙනවා. ඒක මුලාව. ඒක තමයි අර උපාදානය කියලා කියන්නේ. සබ්දය ඇහෙන එකවත් ඒ සිතක් ඇති වෙන එකත් ප්‍රශ්නයක් නෙමෙයි. ඒක ස්වභාවිකව වෙන දෙයක්. දැන් මේ කෝපේ කියලා කියනකොට කෝපේ ප්‍රශ්නයක් නැහැ. නේ? අර මගේ කෝපේ කියලා ගන්න ඕනේ. ආ. කෝපේ විතරක් තියෙනවා නම් ප්‍රශ්නයක්. මගේ කෝපේ කියලා ගන්න එක තමයි වැරද්ද. ඒ නිසා තමයි දුකක් එන්නේ. කෝපේ විතරක් තියෙනවා නම් ප්‍රශ්නයක් නෑ. දැන් මගේ කෝපේ නිසා මොකද වෙන්නේ? ඈ මං කියනවා ඉතින් ආඩම්බරින් මේ මගේ කෝපේ නියමයි ලොකු ගාණක් වෙනවා. ලොකු හාමුදුරන්ගේ කබඩ් එකෙන් හොරකම් කරගත්තේ. ලොකු හාමුදුර වෙනම අල්මාරියක් තියෙන කෝපේ එහෙම ලස්සනේම තියන්න. අරගත්තාම අපි කියන පොඩක් වටින එක ඇන්ටික් බඩ එකතු කරනවා ලොකු. ඉතින් මේ දැන් මට එන ආඩම්බරේ ඈ මේක ලොකු ගාණක්. අන්න බලන්න. ඊපස් දැන් මේකට මේ ප්‍රියන්ත මහත්තයා එහෙම ඇවිල්ලා තට්ටු දාන්න ගියොත් එහෙම ඈ මොකක් හරි වුණොත් එහෙම ප්‍රියන්ත මහත්තයා එහෙම වතුර ටිකක් බොන්න ගියොත් එහෙම මට අරයි
මේ කෝප්පේ කඩේ තියෙනකොට එහෙම ප්‍රශ්නයක් උනේ නෑ. අර උපාදාන කොටසක් ඇති වුණාම ප්‍රශ්නයක් නේද? ඕ අන්න ප්‍රශ්නේ. එතකොට කෝප්පේ ප්‍රශ්නයක් නෑ. මේක මේ උපාදාන එකක් ගත්තනේ මේ මගේ කෝප්පේ කියලා. එතකොට කෝප්පේ තියෙනවා මේ මගේ කෑල්ල පුරුවා. ආන් ඒක තමයි අතහැරෙන්නේ. ඒකයි අර ඇලීමත් වැරදි. ඒ ඇලෙන්න දෙයක් නෑ නමුත් ඇලෙනවා. ආ ඒ මුලා. ගැටෙන්න දෙයක් නෑ ගැටෙනවා. අන්න ඒකයි ලෝභ දේශ මොහයන්ගේ තියෙන වැරද්ද. ඒ නැති දෙයක ඇලෙනවා බැඳෙනවා උපාදාන කරගන්න. උපාදානයේ නිසා මොකද වෙන්නේ? නැවතී. නේ? ඔය දුරු උපාදානිය අතහැරෙන්න ඕන. කෝපය අයින් කරන්න අවශ්‍ය නැහැ. එතකොට මේ උපාදානිය අතහැරෙන්න මොකද කරන්න ඕන මම කියලා දීලා තියෙනවා. මේ කෝපය බෙදලා බලන්න ඕන. නේ? කෝපය තියෙන්නේ මොනවාද? ඒක ඇතුළේ මොකක් නිසාද? නැති වෙන්නේ මොකක් නිසාද? පවතින්නේ මොකක් නිසාද? ඒක තේරෙනකොට අර උපාදානයක් විතර නැහැ. තියෙන්නේ කෝපයක් විතරයි. කියලා දැන් මේ උපාදාන ඒකනි ප්‍රියන්ත මහත්තයාට අල්ලන්නවත් දෙන්නේ නැති හැබැයි මේ කෝපය කැඩෙනවා මට දන්නේම නැති නේ ඒකමයි කැඩුණාම උපාදානේ නේ ඔව් එතකොට තේරෙනවද ප්‍රශ්නේ තියෙන පංචස්කන්ධයේ මේ ප්‍රශ්නේ තියෙන උපාදාන කරගෙන ඒ උපාදානයේ කියන තුන තියෙන තණ්හාවයි අවිද්‍යාවයි තණ්හාව කියලා කිව්වහම මොකද්ද? ලෝභයයි ද්වේෂයයි අවිද්‍යාව කියනකොට මෝහය. අන්න ඒකයි බුදුරජාන් වහන්සේ මේ අපට දුක ඇති කරනම තැන හොයාගත්තා. නේ? වෙන වෙන ආගම් වල කියන්නේ දිව්‍ය ලෝකෙට ගියාම හරි. ඈ? එහෙමනේ පෙන්වන්නේ බාහිර දෙයක් ලබලා. හැබැයි බුදුරජාණන් වහන්සේගේ සූයේ අවේදිත සුඛය. මේ ඇතුළේ තියෙන කෙලෙස් ටික අයින් කරගන්න ඕන කියලා බුදුන් වහන්සේ කියන්නේ. දැන් අපිට තේරෙනව නේද ඒක? එතකොට මෙතන වැරද්ද තියෙන්නේ බාහිර කාගවත් නෙමෙයි. අපේ මනසේ මේ කෙලෙස් තියෙන හින්දායි අපි තාම දුකටපත් වෙන්නේ. පීඩාවටපත් වෙන්නේ. අසහනයටපත් වෙන්නේ. කාගවත් වැරද්ද මේකට හැදෙන්න ඕන වෙන කවුරුත් නෙමෙයි. අපි හැදෙන්න ඕනේ. අපේ මනසේ එක දියුණු වීම සිද්ධ වෙන්න. කාර්යවත් කුණු පිරිසුදු කරලා වැඩන්නේ නැහැ. ඒක අපිරිසුදු කරගත්තේ අපි. වෙන කවුරුත් කරේ නැහැ. අපි තමයි මේක අපිරිසුදු කරන්නේ. අපි තමයි ඒක වැරදි විදියට බැලුවේ. වැරදි විදියට ගත්තේ. ඒක නිත්‍යයි කියලා ගත්තේ, සැපයි කියලා ගත්තේ, මගේ කියලා ගත්තේ අපි. ආන් ඒ නිසා තමයි ඇලුනේ. ඒ නිසා තමයි ගැටුනේ. ආ එහෙනම් මේක හදා ගන්නත් ඕන අපි තුන. අර ඒකනේ කියන්නේ ධර්මයේ ගුණයක් ඉතින් ඕපනයි. සිත තුල කරන්න ඕන පරිවර්තනය. සිත තුලින් මේ ධර්මයේ උපදවන්න. නේ? දැන් අපි පාරේ යනකොට මේ පාරේ හැම පොඩ්ඩක් කැඩිලා බිඳිලා නම් වාහනේ අරන් යන්න බැරි නම් බයිනෝ. නේ? ඒක බලන්න බාහිර අරමුණ අල්ලගෙන අපේ හිත අපිරිසුදු කරගන්න. නේ? දැන් කවුරු හරි බැනගෙන ආවා කියන්නකෝ, ඒ බැනගෙන එනකොට තරහ ගන්න අපි නේ. නේ? අපිව විනාශ කරගෙන. එතකොට ඔන්න ඔය විදිහට තේරුම් ගන්න ඕන ද්වේෂය කියන්නේ අරමුණක් එක්ක ගැටීම. අරමුණක් එක්ක නිතරම ගැටෙන. නේ? දැන් මේ ඉස්සරහා නිකන් අලු ගොඩක් තියෙනවා කියන්නේ නේ. ඉතින් ඔය අලු අරගෙන මේ අතට අරගෙන සාක්කුවේ දාගත්තත් අතේ වදිනවා. මට එපා කියලා ඕක අරගෙන විසි කරන්න ගියා අතේ වදිනවා. ඒ දෙකෙන්ම වෙන්නේ අතේ වැදුනා නේ. අන්න ඒකයි කියන්නේ ඇලීම කියන්නේ තණ්හා, ගැටීම කියන්නේ තණ්හා. හැබැයි බුදුරජාණන් වහන්සේ හරි ලස්සන කතාවක් කියනවා මේ ලෝභය කියන එක අල්පසාවත්‍යයි. ඒක සම්පූර්ණයෙන්ම වැරදි නෑ. ඒ කියන්නේ දරුවෙට තියෙන ආදරයත් ලෝභයට තමයි ඇති වෙන්නේ.
ඒක ගොඩාක්ම වැරදි නෑ. වැරදි තමයි. හැබැයි ගොඩාක්ම වැරදි නෑ කියන. හැබැයි ද්වේෂී මහා සාවත්‍ය ඒක අවශ්‍යම නැති දෙයක්. ලෝභී ඉක්මවලා කරන දෙයක්. මෝහයත් මහා සාවත්‍ය. සාවත්‍ය කියන්නේ වැරදි කියන. ඉතින් ඔය අපි හැම වෙලේම ඇලෙන්න ගැටෙන්න යන හැම වෙලේම අපි තේරුම් ගන්න ඕන අපි කොච්චර මෝඩයෝද නේද? පාර හරියට නැති වෙනකොට අපි බයිනකොට අපි තේරුම් ගන්න ඕන මේ වෙන කාගෙවත් අරක් හන්ද මම කොච්චර මෝඩෙක් වුණාද මේ නැති දෙයක් තියෙනවා කියලා හදාගෙන ඒකට ඇලෙනවා ගැටෙන නේද? ඒකත් එක ගණදුරු කරගන්න මන් දැන් මේ උදේ වෙච්ච සිද්ධියක් කියන්නකෝ ඈ. දැන් අපි බලු තුන් දෙනෙක් ඉන්නවනේ. දැන් පොඩි කුක්ෙක් ඉන්නවා. ඉතින් වාර්තක හරි හිතවත්. ඌ දැන් මගේ කාමරේට නිතරම එනවා උඩට. දැන් අද උදේ මාව හොයාගෙන එනවා ඉතින්. ඉතින් එන ගාම ඉන්න පොඩි හාමුදුරු කෙනෙක් උස්සගත්තා ඉහිල්ල එළියටම දැම්මා. දාලා නොක් කරා. ඔය මොකද? නෑ නෑ ඌ මෙහෙට ගන්න ගිහම ඌ චූ කරනවා තක්ක කරනවා හරි කරදර නෑ. ඈ? කියලා කිව්වේ. නේ? ඉතින් ඒක නිසා ඌට එන්න දෙන්නේ මොකද? මම කිව්වා ඉතින් ඌ පොඩි එකේ ඌ චූ කක්ක කරනවා. මං ඊටස්සේ බාත් එක ටිකක් අමරාපු ලඟින් මං ගුවා. ඔය බෑදි ඒ රාහු ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් වෙලත් ඉන්නේ නැති ඈ වයිෆ් වෙලත් ඉන්නේ නැති අම්මා වෙලත් ඉන්නේ නැති ඈ ඒ කාලේ අනේ මගේ පැටිය කියලා ඉඳින්නත් ඇති ඈ අම්මා වෙලා ඉඳලා කිරි දෙන්නත් ඇති ඉතින් දැන් මේ දැන් පොඩි සතෙක් පොඩ්ඩක් චූ කරන එක කක් කරන එක අපිට ඉවසන්න බෑ නේ. ඒ කාලේ හොඳට බදාගෙන නේද ඇලිලා හිටියා. දැන් ගැටේ බලන්නකෝ අපි ඉතින් මේක වැරද නැහැ. ඉතින් සතෙක් අපි අයින් කරලා තියන්න ඕන මේව කරන්න ඕනේ. නමුත් අර ගැටෙන එක ඒකත් එක දිගින් දිගටම ගැටීමෙන් මොකද වෙන්නේ? දැන් පෙර ආත්මයේ ගිරිඳ වෙලා මේ වෙලා ඉඳලා ඇලුන නිසාත් භවයේ දැන් ඒකත් එක ගැටෙන නිසාත් භවයේ දැන් පෙර ආත්මයේ ඇලුන නිසා ඔන්න ළඟම බල්ලෙක් වෙලා ඉපදුනා. දැන් ගැටෙන නිසා හතුරෙක් විදියට එන්න පුළුවන්. ඒක නිසා අපි හැම වෙලේම මධ්‍යස්ත වෙන්න ඕන. අපි මේ ගැටිලා අයින් කරන්න යනකොටම වෙන්නේ මොකද්ද? අපේ පස්සින්ම එනවා. ඇයි හතුරෙක් විදියට එනවා? නේද? දේවදත්තාම හතුරෙක් විදියට. යසෝදරාවාව හිත දෙන්නේ. එකම දේවදතිය. අර ගැටිලා එනකොට ඒක තවත් භයානක වෙටි. ඒකයි මේක මහා සාවද්‍යයි. මට කියනවා කිව්වා තරහා ගිහිල්ලාද ඉතින් අන්න ඕකයි වැඩි නේ. ඇලීමනුත් කරන්නේ බදා ගන්න එක ගැටීමනුත් කරන්නේ බදා ගන්න. ඌට අවශ්‍ය වෙලාවට අවශ්‍ය දේවල් දීලා අවශ්‍ය දේවල් කන්න පුන්න දීලා නේද? ඒදී මොකක් හරි ජරා කරන්න දැන් මම එහෙම රැට ජරා කරලා තිබ්බහම ඌ අයින් කරනවා. ප්‍රශ්නයක් නැහැ ඉතින් නේද? අපි ඕක කියව කියව ඉන්නකොට කොච්චර නේද? ඕක අයින් කරලා දැම්මම නේ. එතකොට අපි කොච්චර මේ බල්ලව අයින් කරන්න කියත් ඕව අපිත් එක්ක එනවා. අපිට අවශ්‍ය වෙන්නේ ඒවත් එක්ක ඇලෙන්න ගැටෙන්න නැතුව ඒ අවශ්‍ය යුතුයකම් වගකීම් ටික කරලා ගන්න. ඒ නිසා මුදල මතක තියාගන්න ඇලෙනවා කියන්නේ පස්සෙන් එනවා. ගැටෙනවා කියන්නේ පස්සේ. ඔව්.
girlfriend Yasodhara Devi ekka Siddhartha Kumaraya elila apu nisa onna eka tikak hari hondai gætila enakota anuntat karadareyak karala mamanta den oya janadhipathi warunta ehema bæna bæna hitupu kattiye yanawa eyalath ekka eyalath ekka elila yana kattiyath eyalath ekka yanawa gætena kattiyath eyalath ekka Pribahagaran merenu kota ya yaktika indala yaktika satru vecce kattiya yano dukke vecce kattiya yano degollum passe yano ekkene elila inne yano ekkene satru wen vela yano e athin baluwa mekay kiwe me lobhe kiyanne alpa sarvatte deshe kiyanne mahas Tengun gevial lalai mana lamai berarti karena itu, bayi nona ini benang ait nama mage tanuket kelawat tipu di, iela bayi nona, itu tuh mukti tanuket kelawat itu, apa ya hatur ek kelawat, barang tuh punya sasar ini, itu tuh muda tuh mata ketiak karena nona mie elinawa, gadinawa, iela kian nih. Dekam aja, ya terus ngeliatin orang kan, mahabaya orang kan, haturu wedi beno, dirudha kare wedi beno, itu orang ini dweshe kelak juga, arahuna tika ngeliatin kita kira mangki uani, itu orang ini main dweshe, sipi dia dekat tam kia tiba, dekai, domanasa sahagata patika sampiyutta asankarika, domanasa sahagata patika sampiyutta සසංකාරික කියන දෝමනස සහගතය කියන්නේ මේ ගැටෙනකොට සතුට සිතක් ඇති වෙන්නේ නැහැ උපේක්ෂා සිතක් ඇති වෙන්නේ නැහැ හැම වෙලෙම දෝමනස සහගතය දුක්ඛිත වේදනාවක් ඇති වෙන්නේ නැහැ මේවා කියලා දෙන්නේ මේ ද්වේෂයක් ඇති වුණාම ඒක හඳුන ගන්න විදිය කියලා දෙන්නේ දෝමනස සහගතේ පටිඝ සංපයුත්තයි කියන්නේ අරුණවත් එක ගැටෙනවා පටිඝ කියන්නේ ගැටෙනවා පටිඝ සංපයුත්තයි एक असंकारिक व्यतीत ना पुला, ससंकारिक व्यतीत ना पुला, उनका दसंकारिक क्या क्या है ने? एक आरे आपने इंतर में तराह करने पुरुत्वे लाइन ने किना तमं तुनी में निकाम मेनो, पुरुत्ते टो मेनो, खाओरुत बलग, खाओरुत निशा तराह गैस्सु आने में, ससंकारिक क्या है ने? इन्हें किने? पेनो, है उन्हें देंगे आप ही बावना करके नहीं Bawana kere kere inti, ani tekena katakan ni, wadan ne, ani cana tu tu podi gaya kuro kaka, etu de, mungtana hina gaha ni,
ඒ ද්වේෂය මොකද්ද? අසංකාර. මේ සසංකාරිතයි. වෙන කෙනෙක් නිසා අන්න ඒකයි අර පාප මිත්‍රු අයින් කරාම ඔය සසංකාරික සිත් ඇති වෙනේ නැති කර ගන්න පුළුවන්. ඕන් පාවිච්චි කරන එක ප්‍රවෘත්ති ආහණයෙන් නේ. දැන් කොහේ එක්ක කොහේ හරි ඇරෙනවා නැත්තම් කොහේ හරි කැරෙනවා. ඔන්න මේ වෙච්ච සිද්ධියක් කියන්න ඕක. මේ ඔකට තේරෙන්න ඕන නිසා මම මේක කියන්නේ. දැන් ඔන්න මං සක්මන් කරන්න කියලා කට්ටියට දෙනවා. ඔන්න දැන් සක්මන් යනවා. දැන් කකුළු උස්සනවා යවනවා තියෙනවා. කකුළු උස්සනවා යවනවා තියෙනවා. යන ගමන් ඔය දෙන්න අපි වගා කරලා තියෙනවානේ. ඈ? මේ ටික බලලා හේරත් අයියට කියනවා මේ වැඩ කරන අයියා ඉන්නවනේ හේරත් අයියට කියනවා. ෂා හොඳට හිතිලානේ. මම උස්සනවා තියෙනවා. හේරත් මොනවද දාන්න පොර? දකුණ උස්සනවා තියෙනවා. ඈ? මේ වැඩ කරන මේ හේරත් හොඳට හැදිලා නේද දෙයි? මම උස්සනවා තියෙනවා. දකුණ උස්සනවා තියෙනවා. මොකක්ද මේ භාවනාව? ඊරත් අයියෙන් ගහන ඊරත් අයියෝ ඔක්කොම ඇවිල්ලා කියනවා. ලොකු හඳුරන කියන ලොකු හඳුර මට කියනවා. ඔන්න ඔයාගේ ගෝලියෝ කියලා. ඈ? ඉතින් බලන්න ගොඩි. මොකකට හරි ඇලෙනවා. නැත්තම් මේ දැන් ඔහොම කතා කර කර ඉන්නකොට පිටිපස්සෙන් එකක්. යකෝ මේ ස්වාමීන් වහන්සේ මෙච්චර කියනවා. මේක මේ එක එක දේවල් අහා ඉන්න ඕනේ ෂී ඈ එයා නම් කියන දේ අහන්නේ මම උස්සනවා තියනවා දකුණු උස්සනවා තියනවා ඈ ස්වාමීන් වහන්සේ මෙච්චර කියනවා මේ මේ කරන්න එපා කියලා දකුණු උස්සනවා තියනවා මම උස්සනවා තියනවා දෙන්නම කරලා තියෙන්නේ භාවනා කළා නැති නේ දීනගේ මහත්මයා හදන්නේ දීනගේ මහත්මිය තමයි තරහ ගන්න කොටක් කියලා බලන්න ගහවුතුනේ මම මට භාවනා කරන්න දෙන්නේම නැහැ ඈ භාවනා කරන්න දෙන්නේ නැහැ මෙතන කෑ ගහනවා මේ දෙගොඩම කරලා දෙන්නේ කොහොමද දෙරු කියන්නේ වගේ මේ ද්වේෂය කියන්නේ එතකොට මම කෝ චෛසික වශයෙන් ද්වේෂය ඇති වෙන්න පුළුවන් දෝෂ ඉස්සා ඊර්ෂ්‍යාව විදියට මච්චරී මසුරුකම විදියට උක්කුච්චේ පසුතැවීම විදියට එතකොට මේ ද්වේෂය කියලා කියන එක ඇති වෙන්නේ අයෝනිසෝ මනසකාරය නිසා වැරදි විදියට දකිනවා මේ කැටෙන අරමුණක් විදියට වැරදි විදියට දකිනවා ඒ පේන එක මගේ කියලා ගන්නවා ඇහෙන එක මගේ කියලා ගන්න නේද ඒ අරමුණ මම මගේ කියලා ගන්නවා. ඒක තමයි අයෝනිසෝ මනසකාරය. ද්වේෂය ඇති වෙන්නේ මේ පටිඝ අරමුණ කෙරෙහි අයෝනිසෝ මනසකාරය. ඒ කියන්නේ පටිඝ අරමුණ විරුද්ධ අරමුණ කෙරෙහි ඇති වෙන අයෝනිසෝ මනසකාරය. වැරදි විදියට දකින නිසා. යෝනිසෝ මනසකාරයෙන් තමයි පටිඝය නැති කරගන්න පුළුවන්. යෝනිසෝ මනසකාරය. ඒක නිසා මේ අපි මේක දකින්න ඕනේ. දැන් අපි සතිපට්ඨානිය පුරුදු කරන කෙනෙක් විදිහට දේසිතක් යනකොට දකින්නේ ඒක මොකක්ද? අසංකාරික සිතක්ද සසංකාරික සිතක්ද? දෝමනස්සහද? ආ මේක තරහ සිතක්. Taman දකින්න මේ තරහ සිතක් ඇති වුණා. වෛර සිතක් ඇති වුණා, ද්වේෂිතක් ඇති වුණා. ඒක මම ඇති කරා නෙමෙයි. මම පැවැත්වුවා නෙමෙයි, මම නැති කරා නෙමෙයි. ඒක සිතක්. ඒක මේ පටික අරගුණත් එක්ක ඇති වෙච්ච දෙයක්. ඒ සිතක් ඇති වෙන එක නෙමෙයි ප්‍රශ්නේ. ඒක උපාදාන කරගන්න එකයි ප්‍රශ්නේ. නේද? සිතුවිල්ලක් එන එක ප්‍රශ්නයක් නෙමෙයි. ඒක උපාදාන කරගන්න එකයි ප්‍රශ්නේ. නේද? දැන් මෙතනදී තරහක් ඇති වුණාම ඊළඟ මොහොතේ තරහ ඇති වෙනවා. නෑ ඊළඟ මොහොතේ ඇති වෙන්නේ මේ වෙච්ච සිද්ධිය මතක් වෙනවා. ඒ මතක් වෙන සිද්ධිය වැරදි විදියට ගන්න නිසා ආයෙත් තරහ ගන්නවා. එහෙම. දැන් ප්‍රියන්ත මහත්තයා දැන් මට මෙතනත් බහිනවා. හරිද? ඔන්න බැන්න දැන්.
Benna kiyak. Mama loko hamdurutak kiyen kiyana. Ara ara denku kalamanagara mahathya mata benna. Balanna ko ithin. Ehema karanna hondai. Dan etenedi e bahine ekak ehenne ne. E ehune eka athi vela nathi una. Dan tiyenne mokadda? Situvillak vidiyata enawa. Ah benna ne. Benna ne. E benna ne kiyala hitena situville veraddak une. Thiyena. Benna ne kiyala athi wena situville veradda ne. E situville dan veradu vidiyata gannawa. Mam mage kiyala aragena e situville nawatha nawatha mokada karanne? Ikan desa sitan nih mah ini selam, mih desa etikara gan nama sih situ villa. Mih amat benna nih kira situ villa. Eka taman ya pi ber, eka nitiay, sepai, magi kira lara gini. Ganna nih saat taman, anna tanah kiri. Dulu situ villa, eti wini eka prasnya? Ini. Nih angguli mana terun nahan sih, mata kun nanti istirah beli kapu ya, rahat tu nama. Mata kuna, itu udah ibu sakit. Nih, isi itu beli kian nih, aku sal nih. Nih, isi itu beli laki ini aku sal nih. Iya, itu nih nawatan puluhan nang iku pada nih bilah. Nih, ini nih si itu beli lah api itu handur gan nih be, mereka si tak. Desa agak si tak, mereka hilang mau ti nanti mereka, mereka anit teriak, mereka duduk teriak, mak iya kira gan nih. Deyak nemi anatma deyak kiyala apata ara yoniso manasikaren eka api bara ganne ayoniso manasikaren bara gannwa amata benna ara hariyata me koppe gannakota mage koppe kiyen ekak ekama ganne koppe ganne ne mage ku deke ekatama ne ganne ne anne ewa ekay api meka wen karala dakinna ussawane kaya kaya widiyata dakinna wenama ussawane sitha sitha widiyata dakinna vedana vedana widiyata dakinna පුරුදු කරගත්තාම අන්න උපාදාන වෙන්නේ නැතුව මේක නතර කරගන්න පුළුවන් වෙනවා. මොනෝකයි ද්වේෂය කියන එක. එතකොට ද්වේෂය ඇති වෙන්නේ මොකක් නිසාද? විරුද්ධ අරමුණු කෙරෙහි අයෝනිසෝ මනසිකාරය වැරදි විදියට ඒක දකින නිසා. එහෙනම් ද්වේෂය නැති කරගන්න පුළුවන් කොහොමද? යෝනිසෝ මනසිකාරේ ඒක හරියාකාරයෙන් දකින මේක සිත. මේක වේදනාව. Mereka kaya, mereka penima, mereka hima, mereka suaga. Mereka hilang mahu tidak di mana dia. Anu yoni semua di sekali. Ini mana kini baru juga. Itu orang mau kata ini. Jadi si itu pakai ini itu apa? Nanti kita. Tapi kita ini. Untuk jangan nuansa ini. Jadi si yang nanti ini, ikan sutra itu, nama mami ini kan, kebala ada nanti kerumu. Tapi kita ini kebanyakan mau dia, tamai ini jadi si itu handuru kan pulang tuh deh. Gedenu kota mandoro ganu puluang menno, ini tamai ini sati pattaan bawa na, ini dahin, kami tarahasita, sarahasita, gahanno nu kila hitelo, itu kota ini tarahasita, sarahasita, ini mau dahinu kota ya gini nuwana sihir diunu nang, ane ya dahinu kami ke situ bilang kitarai, kami ke kriyatmak keran nuwana, ne. අර මං කී බල්ල බලාගෙන ඉන්නවා මේ වාහන යනවා කියලා තේරුම් ගත්තට පස්සේ එයා ඒවත් එක ගන්න දිනු කරන්න යන්නේ නෑ එයා පැත්තක ඉඳන් බලාගෙන ඉන්න කෙනෙක් තේරුණාද මම මේ කියලා දුන්නු කාරණාට එතකොට මෙන්න මේ සංයුත්තනිකායේ තියෙනවා මේ බ්‍රහ්මණ සංයුත්තවල අක්කෝසක සූත්‍රය කියන අක්කෝසක සූත්‍රය මතක තියාගන්න ඕනේ ඒ අක්කෝසක සූත්‍රය කියන්නේ දැන් බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කළ ගොඩක් ওই බ්‍රාහ්මණ කට්ටිය බුද්ධ ශාසනයට එකතු වෙනවා. ඉතින් මේ අක්කෝසක කියලා බමුණෙක් හිටියා. මේ අක්කෝසක බමුණට ගොඩක් තරහ ඇවිල්ලා. ඇයි ඒ? එයාගේ පරම්පරාවේ කට්ටියව මේ
බුදුරජාණන් වහන්සේ මායාවකට අල්ලගෙන මේ ශාසනයට ගන්න. ඒ කට්ටියගේ බ්‍රහ්මණ කට්ටිය අඩු වෙනවා. ඉතින් මෙයාට ගොඩාක් තරහ ගිහින්. මෙයාට මේ අක්‍රෝෂක කියලා කියන්නේම මේ මෙයා හරියට කට්ටියට බයිනවා, නිඳා කරනවා. අනුන්ව තරහ ගස්සනවා. ඒකයි මෙයාට අක්‍රෝෂක කියලා කියන්නේ. ඉතින් මෙයා කියනවා මම එහෙනම් බුදුරජාණන් වහන්සේට ගිහිල්ලා හොඳ වැඩක් කරන්නම්කෝ කියලා. එනෝ. එතකොට මේ බුදුරජාණන් වහන්සේ ඒ කාලේ කලන්දක විභාග රජවහනුව වාසී වේළුවනාරාම වාසී කරා. ඉතින් මෙයා ආපු ගාම බුදුරජාණන් වහන්සේ ළඟට ගිහිල්ලා බුදුරජාණන් වහන්සේට මෙන්න එකපාරම බයිනෝ. එක එක දේවල් කියාගෙන බයිනෝ. ඉතින් මෙයා හරි දක්ෂයි නේ අනුන්ව තරහ ගස්සන්නේ. ඉතින් විවිධ දේවල් කිය කී වයින් ගන්න. බුදුරජාණන් වහන්සේ නිහඬ වාහනේ. හරියට අර බල්ලා තේරුම් ගත්තට පස්සේ මේ වාහනේ යනවා කියලා. බල්ලා ඉස්සරහට වෙලා බලාගෙන ඉන්නවා. නේ? ඉතින් ඔන්න බුදුරජාණන් වහන්සේ නිකන් ආපහු ශබ්දේ එනවා නැති වෙනවා. ශබ්දේ එනවා. උපාදානයක්. හරියට බුදුරජාණන් වහන්සේගේ ඒ ස්කන්ධේ නිකන් මේ කෝපේ විතරයි වගේ. උපාදානයක් නෑ. රූපස්කන්ධ ඇති වෙනව නැති වෙනව. වේදනාස්කන්ධ ඇති වෙනව නැති වෙනව. සංඥාස්කන්ධ ඇති වෙනව නැති වෙනව. සංස්කාරස්කන්ධ ඇති වෙනව නැති වෙනව. විඥානස්කන්ධ ඇති වෙනව. එතන උපාදානයක් නෑ. පංචස්කන්ධයක් පිට. ඉතින් අරේ හුදෙටම බැනලා දැන් කටරි දෙනවනේ. අහනවා තරහ එන්නේ නැද්ද? ඒ තරහ ගන්න නැත්නම් මම මේ බැනන්නේ. බුදු බුදුරජාණන් වහන්සේ කියනවා මේ හරි ඒක ගැන අපි පස්සේ කතා කරමු. මේ ඔබතුමාගේ ගෙදරට ආගන්තුක වෙනවා. මේ ගෙදරට මේ ආගන්තුකයෝ විවිධ ඥාතියෝ එහෙම එනවා. ඒ කට්ටිය එනකොට ඔයා එයාලට සංග්‍රහ කරනවා. ඔව් මං හොඳට කැවිලි පෙවිලි ආදී දේවල් සකස් කරලා පිළියෙල කරලා තියන් ඉන්නවා. ඉතින් එයාලා ආපුවම මොකද කරන්නේ? මං ඒ කට්ටියගේ කැවිලි පෙවිලි පිළිගන්නවනවා. අන්න බොන්න දේවල් පිළිගන්නවනවා. එතකොට ඒ කට්ටිය ඒව කෑවේ නැත්තම් කන්නැතුව ගියොත් ඉතින් එතකොට කරන්න දෙයක් නැහැ. ඉතින් ඒවට මොකද කරන්නේ? ඉතින් මමයි ගෙදර කට්ටිය අමුදරුවෙ එකතු වෙලා ඒ මොන කාල බීලා සංග්‍රහ භුක්ති විඳිනවා අපි මෙතන ආගත්තේ නැහැ. අන්න ඒ වගේ තමයි අපෝසක. ඔය අර කැවිලි පෙවිලි වගේ මගේ ළඟට ඇවිල්ලා එක එක දේවල් අක්‍රෝස වචන වලින් පරස වචන වලින් මට එක එක සංග්‍රහ කරන්න ආවා. හැබැයි මං ඒකක්වත් බාරගත්තේ නැහැ. බාරගන්නෙත් නැහැ. දැන් ඔයා අර සංග්‍රහ කරා මේක ඉතුරු වුණාම ඔයාම ඒවා භුක්ති විඳිනවා වගේ ඔයා ওই ටික ඔක්කොම එකතු කරගෙන ගිහිල්ලා ඔයා ගෙදර කට්ටියත් එක්ක භුක්ති විඳින්න ලියුවා. මෙයාට හරි පුදුමයි. දැන් සාමාන්‍යයෙන් මේ බයිනකොට තරහ ගන්න නැතුව ඉන්න බෑනේ කෙනෙක්ට. නේ? දිනකොට කන්න නැතුව ඉන්න බෑනේ. අක්‍රෝස. නේ? තරහ කවුරු හරි කෙනෙක් ගැහුවාම ගහන එකනේ තියෙන්නේ ලෝකෙ. බයිනකොට බයින එකනේ තියෙන්නේ. වෛර කරනකොට වෛර කරන එකනේ තියෙන්නේ. හැම වෙලෙම අර සංග්‍රහ කරන ඒවා භුක්ති විඳින්න තමයි ඉන්නේ මිනිස්සු. හරි පුදුමයි බුදුරජාණන් වහන්සේ කිසිම දෙයක් බාර අරගෙන නැහැ. හරිම පුදුමයි කියලා ඉතින් බුදුරජාණන් වහන්සේ කියෙහි පැහැදුනා. එතකොට හැමෝම බුදුරජාණන් වහන්සේ කොහොමද ওই වගේ தත්ත්වයක් හදාගත්තේ? දැන් මෙයාම අහනවා බුදුරජාණන් වහන්සේ කොහොමද ද්වේෂය නැති කරගන්නේ? ඉතින් බුදුරජාණන් වහන්සේ ඉතින් ඔන්න ධර්ම දේශනා කළා. ඔන්න එතනදී හරි ලස්සන ගාථා ටිකක් කියනවා. අක්‍රෝධස්ස කුතෝ කෝදෝ දන්තස්ස සම ජීවිනෝ සම්මදඤ්ඤා විමුත්තස්ස උපසන්තස්ස තාරිනු. ඈ කිපුණු කෙනාට කවුරුරි බයිනකොට කිපෙනවනම් යම් කෙනෙක් නේද? යා මෝඩි. හැබැයි කිපෙන කෙනා කෙරෙහි කිපෙන්නේ නැතුව දන්තස්ස සම ජීවිනෝ එයා දමණයටපත් වෙලා එකම විදියට සමජීවනෝ කියන්නේ හොඳ කෙනෙක් ආවත් එකම විදියයි නරක කෙනෙක් ආවත් එකම විදියට වාසය කරනවනේ. සම්මජඤ්ඤා විමුක්තස්.
මේ වල තියෙන යථා ස්වභාවේ නාම රූප යථා ස්වභාවයෙන් දැකලා ඒ වල කියන තියෙන කෙලස් ටික අවිද්‍යා තණ්හා මේ මිදුන කෙනා සම්මදඤ්ඤා විමුක්තස් මේ සියල්ල යථාකාරයෙන්ම දැනගෙන සම්මදඤ්ඤා කියන්නේ මේවා යථාකාරයෙන්ම දැකලා තියෙන මම බුදුරජාණන් වහන්සේ කියනවා මම යථාකාරයෙන් මේක දැකලා මෙතන තියෙන නාම රූප දෙක මේවා හේතු නිසා ඇති වෙලා නැති වෙලා යන දෙයක් දැන් ඔයා බැලනට පස්සේ ඒතර ඇතුුනේ මොකද්ද කියලා මම දැකලා ඉවරයි ඒ තමයි මේ ශබ්ද ටිකක් එනවා මේ කන කියන රූපේ තියෙනවා ඒ රූප ඇවිල්ලා බාහිර රූප අභ්‍යන්තර රූප ආයතනත් එක්ක ගැටෙනවා ඒ නිසා විඥාන සිතක් ඇති වෙනවා ඒ නිසා සංඥා සිතක් ඇති වෙනවා ඒ නිසා වේදනා සිතක් ඇති වෙනවා ඒව නැති වෙලා යනවා ඉතින් ඒව එකකවත් ඇලෙන්න දෙයක්වත් ගැටෙන්න දෙයක්වත් නැහැ ඇයි ඒව කොහොම ඇති වෙලා නැති වෙලා යන දෙයක් විතරයි කියලා මම සම්මජඤ්ඤා මම මනාවට ඒව දැකලා විපොත්තස් තණ්හාව අවිද්‍යාවෙන් මිදලා ඉන්න උපතං උපසන්තස්සතාදීන මම උපසාන්ත භාවයට පත් වෙලා තියෙන කෙලෙස් දුරු කරලා දැන් කවුරු මොනවද කිව්වත් හොඳ දේ ආවත් නරක දේ ආවත් ඒව කෙරෙහි ඇලෙන්නවත් ගැටෙන්නවත් මුලා වෙන්නවත් දෙයක්ම කරද නැහැ තස්සේව තේන පාපියෝ යෝ කුද්දම් පටිපුච්චති ඔන්න බලන්න මේ කියන ගාථා ටික හරි ලස්සනයි තස්සේව හේව පාපියෝ යෝ කුද්දම් පටිපුච්චති ඒ කියන්නේ යම් කෙනෙක් තරහ ගත්තට පස්සේ ඒ තරහ ගත්ත කෙනානෝ තවත් කෙනෙක් තරහ ගන්නවනะ තස්සේව හේව පාපියෝ යෝ කුද්දම් පටිපුච්චති යමෙක් කිපුණද ඒ කිපුණ කෙනා කෙරෙහි අපි කිපෙනවනะ කුද්දම් වප්පටි කුජ්ජන්තෝ සංගාමං ජේති දුච්චය ආ කිපුණ කෙනා කෙරෙහි කිපෙනවා කියලා කියන්නේ එයා පරාදුනා කියන කිපුණ කෙනෙක් ළඟ යම් කෙනෙක් පර මේ කිපෙනවා නම් එයා පරාදු වෙච්ච කෙනෙක් ඇයි අරයට ඕනකම තියෙන්නේ මෙයාව කුපන් මේ තරහ ගස්සන්නේ අරයට ඕන මෙයාව දුකටපත් කරන්න තරහ ගස්සන්නේ ඉතින් යම් කෙනෙක් තරහ ගන්නකොට යම් කෙනෙක් තරහ ඇති කරගත්තොත් යම් කෙනෙක් තරහ ගස්සනකොට යම් කෙනෙක් තරහ ඇති කරගත්තා කියන්නේ අරයට ඕන දේ වෙලා එතකොට අපි පරාද වෙලා ඉවරයි තේරුණාද අන්න ඒකයි එතන කිව්වේ තස්සේව තේන පාපියෝ යෝ කුද්දම් පටිකුච්චති කුද්දම් අප්පටි කුච්ඡන්තෝ සංගාමං ජෝති දුච්චය එයා යුද්ධින් පරදුනා හරිනේ දැන් කවුරු හරි බයිනකොට නින්දාපාස කරනකොට අපි තරහගෙන අපි මේ වෙනකොට අපි ඉස්සෙල්ලාම අපිට මේ දුක හදාගත්තේ අපි පරාදයිනේ නේ හරියට එයා අසූචි වලින් ගන්නකොට අපි නිකන් අසූචි අරගෙන ගාගත්තා වගේ නේ අන්න ඒ වගේ දෙයක් දැන් එයා අසූචි වලින් ගහද්දි අපිත් අසූචි අරගෙන ගහනවා අපි ගාගෙන එයාට මොකක් හරි කවර් කරගන්න හරි පුළුවන් එතකොට ඒක මොකද්ද යුද්ධයෙන් කරන පරාජයක් කියලා කියන්නේ උබින්න මත්තං චරති අත්තනෝච පරස්සච ඒකෙන් මොකද්ද වෙන්නේ උබින්න අත්තං චරති අත්තනෝච පරස්සච ඒ තමන් අනුන් කිපෙනකොට ඒක බලාගෙන තමනුත් කිපෙනකොට මොකද වෙන්නේ අත්තනෝච පරස්සච තමන්ටත් හානි කරගන්නවා අනුන්ටත් හානි වෙනවා කිපුණු මිනිස්යා නිසා මොකද වෙන්නේ තමන්ටත් හානි කරගන්නවා අනුන්ටත් හානි වෙනවා බලන්න තමන්ට යහපතක් වෙලක් නේ අනුන්ට යහපතක් මොන කවුරයි බීලා එනවා ගෙදරට අර මොකද කරන්නේ බයි බයි ඔක්කොම වල ගෑනු කට්ටියෙන් බයි බීලා ආපු ගමන් බයි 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 ඔබ බීවට බරස්ති ආගෙන බර එහේ සල්ලි විනාශ කරනවා අර මනුස්සයට ඒ වගේ දෙන්නේ සිහිය නේ ඈ ඉතින් බයිනෝ බයින බයි දැන් අර මනුස්සයා බීලා විනාශ වෙලා මෙයා බැනල ඉනහස ඉතින් දැන් කිපුණාන් පස්සේ මොකද වුනේ මෙයා බයිනෝ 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 කටක් දිදෙනවා ඔක්කොම ඉවරයි ඊට පස්සේ අර මනුස්සයා අර තරහ කිලිලා තවත් ඔළුව ගහනවා පොලේ ඈ වළම් විදන් ඔක්කොම පොලේ ගහ දරුවෝ මල්ලු ඔක්කොම හානි එතකොට කිපුණු කෙනා කරේ අපි කිපුණොත් එහෙම මොකද වෙන්නේ තමන්ටත් හානියක් කරවනවා අනුන්ටත් හානියක් වෙනවා ඊට පස්සේ කියනවා පරං සංකුපිතං ඤත්වා
yo sato upa sammati. Api e wela wada dakin nona yam kine taraha wela waira keringena kohoda keringena ena kuda api dakin nona muka den. Api dakin nona parang sangkupitang nyata. Ada mea kipi lati ini. Mea taraha sita keti wela di ane hin dakin nona. Mea den taraha sita keti wela di ini. Mea taraha wela di ini mea mode ada pati lati ini. Mea den mate lati ini kila. Api dakin nona. Niar taraha sita keti wela kila api dene gande. Pun, ane ikai kiwi, paran sangkupitang nyata, ami aden kipila ini kilap dana gene, yo satu oba sangkupiti, aden mia kipila ini mamati punot teme, mi prasni medi bina ma, ini sangkut dekran, mi aden kipila kila dana gena api buka dekran non, api iwe siiming, indo, ubin, ubin nanti ki catta nang matta non cepas, itu kaura di taraha wela. Mie getin nenek udah api ya taraha ganne tuh mie aku bilang kila denger mie taraha sitap kila dekala, api taraha ganne tuh inno udah mau kedewi nih, taman tak jahat tak mina ma, anun tak jahat, dengar manusia api ila, duga dapat telain api yoga bayin nih ham, tawat mau kedewi, tawat kedewi, deng api mie bayin nih, aku udah ganne gini lagi, tapi heking mie nih makan, hari itu mie asuji. Tanu kolaveling utanu lagi. Itu orang mau kedengin nih. Ata asuji tawat ganda gahana, an tanu kuladikat ganda gahana. Apa ini mataraha gan netu hidio taman tak jahat tak keno hari aja tarahat netu ini itu apa? Jana manyanti baloti yedam massa kubidu. Tengi tanu ku samaji manusiu bayi nu kuda bayi rakar nu kuda api bayi rakaran netu taraha gan netu api nikamu minno. Manusia muka dekran, bayi no aku muka demi taraha gan nitne, nikang gue inol non jelek kali, kira bayi no. Eka tamai mikir, jana manjal ti balu, yara, ibasan kena gini ya hitan ni, manusia, mian hari mode, balik. Abe butuh jana nuhan si kino, ye dam masa ku, eka ti darmi dan neti ni saya mian balik kira hitan. Nih, taraha gan nona tera taraha gan netu hitiya kene ya tamai jayagrahane labu kena ya tamai dinabu kena ne apata vena me manusyange prasansa wedak thiyenoda ne api balanno ne welata mata buduru jan wahanse prasansa karana dharmaye prasansa karana sangharatne prasansa karana mam me buduru jan wahanse la yana margi gama prami samanya manusyange athi wedi mokak man yala sarana giyilla ne Nih, ini sa api taraha gan nona tan taraha gan netu inno na, elen nona tan elen netu inno nang ini kapi loko jahat perahan ya, netang api wina silan, anun tona deh keilan ya, api parah tuh bilang, itu api eva elen ngeten netu niha deh inno aja ani, tapi manusia itu no itu mian mah mode, nih. Kamu pergi kata awak ya, kata awak bilang, nanti kerana kita mau kacil badik ini bilang gitu. Dan ini tuh pasti ikin tuh isi hati, pindah puluhan ini. Itu pasti nih, kamu pergi kata awak ya, nah kita bayi nih. Kita taruh nih kawan tawa kini. Nih aku duduk tak gitu ya deh, put kiwero. Eh put kian kiawan nih nih. Jangan mau pak ke kaki nih, pak ke kita gigi lah, tapi put kiwan. Itu mea dawasak otak karagene, beki kerdagen, jana paki dene. Jana kama mea kadeir gihila biskuit paket dek utaragen, jana. Itu yeter tieno bangkua, mea pota aragen ada, ini gano. Ini beli mea bangku di kap digani sa, biro manusia keten tero. Ya tar bangku ini gano. Ini mea mea mukut karane pota aragen. Kira orang kawan ada biskuit juga orang ikhing juga, kante. Dan mea orang ini biskuit kian, lupa ada apa mau kelakaran ni? Mee biskuit juga orang ini kena. Dan mee gel nama itu hari tarah. Hari tarah. Magi biskuit juga mee manusia kena. Kawan ni kan ni kelo ni tak jalan. Ibu kawan ni jadi teriak teriak. Tidak ada lagi.
ඊට පස්සේ තවත් එකක් අරගෙන කන. තවත් දැන් පොත් කියවන්නේ නැහැ. මං ගිරාව බිස්කට් එක මේ මිනිස්සයා කරන ප්‍රේත මිනිස්සෙ. ටිකක් ඔරෝලක් බලනවා. ඒත් දැන් අර මිනිස්සයා hina වෙලා මේ ඔරෝලන කොට දැන් මෙයාත් අරගෙන බිස්කට් කනවා. මෙයාත් අරගෙන බිස්කට් කනවා. එතකොට දැන් මොන බිස්කට් එකක් කනවා දෙන්නම්. දැන් අරයා hina වෙවි කනවා, මෙයා ඔරෝනවා. අරයා ඔර මෙයා ඔරෝන කොටත් අරයා සතුටින් කනවා. අන්තිමට එක බිස්කට් එකක් විතරක් ඉතුරු වෙනවා. අර මිනිස්සේ ඒක ගන්න එනකොට මෙයා හොඳටම තරහ ගිහිල්ලා බලනවා මූණ දිහා. අර මිනිස්සයා මොකද කරන්නේ? මේ බිස්කට් එකට කෑල්ලක් අරගෙන ඉඳලා තව මෙයාට හොඳටම තරහ ගිහින්. මේ බිස්කට් ප්‍රොඩක්ට් එකම කෑවා. කියලා අන්තිමට දැන් බිස්කට් එකක් ඉවර වුණා. පොත් කියවන එකක් නතර කරලා ගෙදර යනවා. ගෙදර ගිහිල්ලා නාල කරලා මේ බෑග් එකේ තියෙන පොත අරගෙන රාක්කේ තියලා බලනකොට මේ බෑග් එකේ ඇතුළේ බිස්කට් පැකට් නැහැ. මොකද වෙලාදී? තමන්ගේ බිස්කට් එක තිබිලා. දැන් මෙයා හිතන්නේ මම තමයි ඉවසුවේ කියලා නේ. මම තමයි ඉවසලා මේව කරගෙන හිටියේ කියලා මෙයා හිතන්නේ. දැන් අර මනුස්සයා තමයි ඉවසලා. දැන් අපි ඔහොමනේ. මේ දැන් සමහරුන් ඇවිල්ලා කියනවා ආහඳුරුනි මම ගොඩාක් ඉවසුවා. ඈ? නමුත් තමන් තමයි ඒ කරන්න පුළුවන් දේවල් ඔක්කොම කරා. නේද? අපි මේ බොරු දේවල් වලට තරහ ගන්න. දැන් අර මිනිස්සයා මොකද කරේ? එයා දන්නවා එයාගේ බිස්කට් එකෙන් මේ කන්න කියලා. බලනකොට එයා හිත හොඳ කමි එයා තරහ ගන්න නැතුව මේක අදාන යන්නේ කියලා හදාගෙන මෙයක් කරනවා මමත් කරනවා. ඈ? මේ යකෝ මේ කර්ණාරගෙන හොරවලුත් ඒක. ඒත් ඒක ගැන හිතන්නේ නැතුව මියා බිස්කට් එක කාර මියා දානි බුද්ධිල හිත සවුතු කරගන්න තු ගියා. මේ මනුස්සයාට මොකද? කැලම. නෑ පොත කියවන්නත් නෑ. ඒන්ති. ආන් මේ වගේ තමයි අපේ ජීවිත. හැම වෙලේම මේ හොඳ විදියට දකින්නේ නෑ ජීවිත. හැම වෙලේම අනුන්ට තමයි චෝදනා කරන්නේ. මියා නිසා තමයි මම තරහගත්තේ, මියා නිසා තමයි පාඩුනේ. මියා තමයි මට මෙහෙම කරලා තියෙන්නේ. දැන් කවුරුත් ඵලිනේ අපේ ජීවිතවලට. අම්මා තාත්තවත් ඵලිනේ. අම්මල තාත්තල අපිට කරන්න ඕන දෙයක් කරලා තියෙනවා. ඒක එහෙම එයාලා කරන්න ඕන කියලා දෙයක්වත් නැහැ. එයාලා අපි වෙනුවෙන් ලොකු කැපකිරීමක් කරා උප්පත්ති ඇති කරලා දුන්නේකම. ඉතින් එහාට කන්න පුළුවන් දෙන්න ඕන කියලා එහෙම එකක් නැහැ. දැන් ගොඩක් කට්ටිය හිතනවානේ අම්මල තාත්තා හරියට සල්ලි දුන්නා නම් මේක අපි පොසත් එහෙම කවුරුත් අපි කෙරෙහි බැඳිලා නැහැ. ඒ කට්ටිය අපිට කරන්න පුළුවන් උපරිම දෙයක් අපිට කරලා තියෙනවා. නේ? ඒ කට්ටිය අපි වෙනුවෙන් කරපු දේ මහ ලොකු දෙයක් ඈ. දැන් අපි එයාලව එයාලට කන්න බොන්න දීලාද මොකක් හරි කරලා නිසාද එයාලා අපි උප්පත්ති ඇති කරේ? නේ? එයාලා තමයි ඉස්සෙල්ලාම අපිට උපකාරක. අපේ මනුස්ස ජීවිතය ලබලා දුන්නේ කොච්චර ලොකු දෙයක්ද කියලා හිතන්නකො. ඈ අර බල්ලියෙක් වගේ ඉපදුනා නම් පොඩි හාමුදුරන් ගුටි කාලේ එළියට ගිහිල්ලා එහෙම ආත්මයක් නැතුව ඔකට අම්මල තාත්තා අපිට දුන්නනේ තැන. නේ? ඉතින් එතනින් එහාට තවත් කරන්න ඕන කියලා දෙයක්? අරයා මට මෙහෙම කරන්න ඕන, ජනාධිපති අපිට මෙහෙම කරන්න ඕන, අරක දෙන්න ඕන, මේක දෙන්න නෑ. තමන්ගේ කර්මය අනුව තමයි තමන් කරගන්න දේ තමයි තමන්ගේ ජීවිතේ තියෙන්නේ. ඒක අපි හොඳාකාරව තේරුම් ගන්න ඕනේ. ඉතින් ඒක නිසා අද මේ ද්වේෂය ගැන කතා කරගෙන ද්වේෂය කියලා කියන අරමුණත් එක්ක ගැටෙන ස්වභාවය. ඉතින් ඒක ඇති කරගන්න අපි යෝනිසෝ මනස්කාරය ඇති කරගන්න ඕනේ. බලන්න තරහක් එනකොට මොකක්ද මේ තරහ? ඇයි මං තරහ ගන්නේ? මොකටද තරහ ගන්නේ? ඇයි මේ තරහක් ඇති වුනේ? අන්න ඒක තමයි යෝනිසෝ මනස්කාරය. හිතලා බලන්න.
khatak ke teman taragan, mukul itu taragan, ini kesitak nih, kira dah kini. Ini teman ini duesi, ada kat ini duesi yang paling yang keragan napi puluhan taram maitri bawa nama badan don, ini kelas netik keragan nama nang itu ini dewan nama ruh ini dia dekala, dewan itu duka nama ini dia ruat, dekala, adu bengani, anak anggur tenon duesi kini kan. Sampurnima netik keran. Jadi ada apa kata kere dueshi gana. Ini gana tawadi kakitan kalpana keran. Tawangi jiwite tiyan dueshi puluhan taram. Netik keragan, adu keragan. Usaha watin satipattane wadan. Siyalu dina atam me dueshi emnidila. Nirvana ita patin hetu asana viva. Siyalu dina atam pranthana keranu.